හොඳයි අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න ලෑස්තිලා ඉන්නේ මම AliExpress එකෙන් ඕඩර් කරපු රුපියල් 50000කට මෙන්න මේ Freeon Tab A5 කියන ටැබ්ලට් එක ගැන. ඉතින් මේක 50000ට වඩා අඩු ප්‍රයිස් රේන්ජ් එකකට මිලදී ගන්න පුළුවන්. ඉතින් 50000ට වඩා අඩු ප්‍රයිස් රේන්ජ් එකේ ගොඩක් හොඳ ස්පෙක්ස් පැක් වෙච්ච ටැබ්ලට් එකක් විදිහට මෙන්න මේ ටැබ්ලට් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් මේක AliExpress එකෙන් මම ඕඩර් කරේ. ඉතින් ඕඩර් කරපු ලින්ක්ස් මම පල්ලෙහා දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලට පුළුවන් ඒ ලින්ක්ස් වලට ගිහිල්ලා මෙන්න මේ ටැබ්ලට් එක මිලදී ගන්න. කොහොම නමුත් කස්ටමර් එකේ මේකේ සාමාන්‍ය ටැක්ස් එකක් වදිනවා. ඉතින් ටැක්ස් එක පියත් රුපියල් 55000කට සම්පූර්ණ කොස්ට් එකක් විදිහට මෙන්න මේ ටැබ්ලට් එක උනන ප්‍රති සාමාන්‍ය මේ රුපියල් 55000කට ගොඩක් හොඳ ස්පෙක්ස් පැක් වෙච්ච ටැබ්ලට් එක මිලදී ගන්නවා කියන්නේ ඒක ඇත්තටම අමාරු වැඩක්. මොකද සාමාන්‍යයෙන් අපිට ගොඩක් හොඳ ස්පෙක්ස් තියෙන ටැබ්ලට් එක මිලදී ගන්නවා අවම වශයෙන් රුපියල් 80000ට වඩා යනවා. ඉතින් ඒ නිසා මෙන්න මේක රුපියල් 55000කට මම හිතනවා ගොඩක් වටී කියලා. ඉතින් අපි බලමු මෙන්න මේක රුපියල් 55000කට 50000කට වගේ ප්‍රයිස් රේන්ජ් එකට මේකේ පැක් වෙච්ච දේවල් මොනවද? ඒ වගේම නැත්නම් මෙන්න මේ Freeon Tab A5 කියන ටැබ් එක මොන වගේද කියලා. එහෙනම් වැඩි කතා නැතුව බලමු මේ ටැබ් එක මොන වගේද කියලා. කොමනමුත් මේක අන්බොක්ස් එකේ මට ඩිවයිස් එක බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම charging dock එක බලා ගන්න පුළුවන්. ඒ වගේම type C cable එක වගේම sim ejecting tool එක සහ paperworks කීපයක් මෙන්න මේ box එකේ අපිට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මෙන්න මේ රුපියල් 50000 55000ක් අතර වටින ටැබ් එක මගේ මිලදී ගන්න මගේ numbers මම දාලා තියෙන පල්ලෙහා call එකක් දෙන්න මෙන්න මේ ටැබ් එක මම sell කරනවා. ඉතින් ඔයාලට කැමති නම් මේ ටැබ් එකත් මගේ මිලදී ගන්න පුළුවන්. කොහොම නමුත් මෙන්න මේ ටැබ් එකේ මුලින්ම කතා කරු ඩිසයින් එක ගැන මේකේ ඩිසයින් එක ගැන ඇත්තටම මම මාරම් විදිහට පැහැදුනා. මොකද මේකේ ඩිසයින් එක සහ බිල්ඩ් ක්වොලිටි එක ගොඩක්ම හොඳ ප්‍රීමියම් ලුක් එකක් මට බලා ගන්න පුළුවන් වෙන හින්දා. විශේෂයෙන්ම කියන්න මේකේ බෑක් එක සම්පූර්ණයෙන්ම මෙටල් වලින් ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා හොඳ ප්‍රීමියම් ෆීල් එකක් මෙන්න මේ ටැබ් එකේ මට බලා ගන්න පුළුවන් වුණා. මොකද ටැබ් එක අතට ගත්තම පවා ගොඩක් හොඳ ප්‍රීමියම් ඩිසයින් එකක් තියෙනවා. ඉතින් අර මෙටල් නිසා සාමාන්‍යයෙන් ග්ලොසි ෆිනිෂ් එකක් නෙමෙයි සාමාන්‍යයෙන් ගොඩක් හොඳ මැට් ෆිනිෂ් එකක් මෙන්න මේ බෑක් එකේ මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම මගේ තියෙන මේකේ ග්‍රේ කලර් ඉතින් මේකත් මාරම ලස්සනයි. ඒ වගේ මුඩින්ම කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්. රවුම් වල ඩිසයින් කරලා තියෙන කැමරා සෙටප් එක සහ පල්ලෙන් Freeon කියලා බලා ගැනීමේ හැකියාවක් දෙනවා. ඒ වගේ මේ ඩිවයිස් එක සම්පූර්ණයෙන් ග්‍රෑම් 510ක් වගේ බරක් වෙන්නේ. ඉතින් ගොඩාක් ලොකු බරක්. මේකට ටැබ්ලට් එක බැලුවම ගොඩාක් ලොකු බරක් නෙවෙයි. මේක සාමාන්‍යයෙන් ඇවරේජ් මට්ටමේ බරක් තමයි තියෙන්නේ සහ මේකේ thickness එකට ඇත්තටම මාරම විදිහට මම ඉන්ට්‍රස්ට් වුණා. මොකද මම පාවිච්චි කරපු ඒ වගේම මම පාවිච්චි කරන ස්මාර්ට්ෆෝන් වලට වඩා ගොඩක් හොඳ thickness එකක් මෙන්න මේක බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම මිලිමීටර් 7.5ක thickness එකක් මෙන්න මේ ටැබ්ලට් එකේ මට බලා ගන්න පුළුවන් වුණා. හරියට පුංචි පොතක් හා සමානවම පාවිච්චි කරන්න පුළුවන් ටැබ් එකක් විදිහට මෙන්න මේක හඳුනගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ මේ thickness එක නිසා මේකේ තියෙන look and feel එක මාරම විදිහට මට හිතට ඇල්ලුවා. මොකද මාරම look and feel එකක් තමයි මට මෙන්න මේ thickness එක නිසා මේ ඩිසයින් එක බලා ගන්න පුළුවන් වුණේ. ඒ වගේම වටේ තියෙන දේවල් ගැන කතා කරද්දී ඩිවයිස් එක උඩ අත පැත්තේ power button එක වගේම speakers දෙකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම දකුණු අත පැත්තේ volume rockers වගේම මයික්‍රොෆෝන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම පහලින් hybrid slot එක වගේම තවත් ස්පීකර්ස් දෙකක් වගේම type C cable එක වගේම 3.5mm audio port එක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේකේ ස්පීකර්ස් හතරක් තියෙනවා. ඒ කියන්නේ stereo sounds quality එක මෙන්න මේකේ මාර විදිහට තියෙනවා. ඉතින් ස්පීකර්ස් හතරක් තියෙනවා කියන්නේ ඇත්තටම ඔයාටත් idea එකක් ගන්න පුළුවන් මේකේ sounds quality එක මොන වගේද කියලා. ඉතින් ගොඩක් හොඳ sound quality එකක් මට මෙන්න මේ ටැබ්ලට් එකේ බලා ගන්න පුළුවන් වුණා. කොහොම නමුත් ගොඩක් හොඳ මට්ටමේ ඩිසයින් එකක් තියෙන. ඒ වගේම මේ price එක ගන්න පුළුවන් හීනින් ටැබ්ලට් එකක් ආව වෙනවා නම් මෙන්න මේ ටැබ් එකට යන්න පුළුවන්. මොකද මාරම සිහින් ඩිසයින් එකක් තියෙන ටැබ් එකක් විදිහට මෙන්න මේ Freeon Tab A5 එක හඳුන්වන්න පුළුවන්. ඒ වගේ මේ ටැබ් එකේ ඩිසයින් එක වගේම තමයි මෙන්න මේ ටැබ් එකේ ඩිස්ප්ලේ එකත් ගොඩක් හොඳ ස්පෙක්ස් එකක් අපිට බලා ගැනීම හැකියාවක් තියෙනවා. විශේෂයෙන්ම කතා කරොත් මේ ටැබ් එකේ අඟල් 11ක Full HD IPS LCD display එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අඟල් 11 කියන්නේ මම හිතන්නේ ටැබ් වලට ගන්න පුළුවන් ගොඩක් හොඳ ඩිස්ප්ලේ සයිස් එකක්. ඉතින් ඒ නිසා ගොඩක් ලොකු ඩිස්ප්ලේ එකක්. මෙන්න මේ ටැබ් එක අපිට එක්ස්පීරියන්ස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේක Full HD display එකක් නිසා මම හිතන්නේ ගොඩක් හොඳ sharpness එකක් තියෙනවා. විශේෂයෙන්ම font quality එක ගොඩක් හොඳයි. විශේෂයෙන්ම movie එකක් බලනවා නම් ඒ වගේම YouTube එකේ වීඩියෝ එකක් බලනවා නම් අඟල් 11ක display එකක් ඒක වගේම Full HD display එකක්
මාරම quality එකෙන් ඔයාලට මෙන්න මේ tab එකෙන් videos බලන්න, movies බලන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයා සාමාන්‍ය business වගේ වැඩ කරනවා නම් ඒ දේවලුත් කිසි ප්‍රශ්නයක් නැතුව මේක හරහා access කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම IPS display එකක් තියෙන්නේ. ගොඩක් හොඳ natural color එකක් තියෙනවා. විශේෂයෙන්ම ඔයා photos වගේ දේවල් මේකට දාලා තියාගන්න පවා කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඒ photos පවා ඔයාලට කැමති නම් ඕනම වෙලාවක බලන්න හැකියාවක් තියෙනවා. ඉතින් මාරම quality එකක් මෙන්න මේ display එකේ මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේම 400 nits අගයක් මෙන්න මේ display එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අවුවට වගේ ගියත් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සාමාන්‍ය normal අවුවක කිසි ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ tab එක එකපාර access කරගැනීමේ හැකියාවක් මට හම්බ වුණා. ඉතින් කොහොම නමුත් tablets අපි කොහොමද එළියට අරන් යන්නේ නැහැ. සාමාන්‍යයෙන් ගෙදර ඇතුළේ තමයි මෙන්න මේ tab එකක් වගේ පාවිච්චි කරන්නේ. ඉතින් මම හිතන්නේ මේ price එක ගන්න පුළුවන් ගොඩක් හොඳ display එකක්. මෙන්න මේ tab එකේ මට බලා ගන්න පුළුවන් වුණා. මොකද අඟල් 11ක full HD display එකක් තියෙනවා. ඉතින් මේක ලොකු display එකක්. මේ price එක ගන්න පුළුවන් ගොඩක් හොඳ display එකක් විදියට මෙන්න මේ tab එක හඳුනගන්න පුළුවන්. හොඳයි දැන් අපි කතා කරමු මෙන්න මේ tab එකේ කැමරා එක මොන වගේද කියලා. ඉතින් කොහොම නමුත් අපි දන්නවා tab වලට ගොඩක් හොඳ කැමරාස් එන්නේ නැහැ smartphone වලට හා සාපේක්ෂව බලලා. කොහොම නමුත් මේ tab එකේ අපිට 13 megapixel AI dual camera setup එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. මේ වගේම තවත් 5 megapixel selfie camera එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. කොහොම නමුත් tab වලට smartphone හා සමානම කැමරා එකක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් සාමාන්‍ය normal zoom meeting වලට වගේ පාවිච්චි කරන්න ඒ වගේම normal photo quality එකක් තියාගන්න මෙන්න මේ tab එකේ තියෙන කැමරාව normal මට්ටමක තියෙනවා. සාමාන්‍ය tab වලට අපිට ලොකුවට කැමරාව බලාපොරොත්තු වෙන්න බෑ. ඉතින් ඒ නිසා මම හිතන්නේ මේ price එක සහ tab වලට සාපේක්ෂව ගොඩක් හොඳ කැමරා එකක්. එහෙම නැත්නම් average කැමරා එකක් මෙන්න මේ tab එකේ මට බලා ගන්න පුළුවන් වුණා. ඒ වගේ මේ tab එකේ මෙච්චර ලොකු display එකක් තිබිලත් ඒ වගේම මෙච්චර සිහින් කළත් මේ tab එකේ 8000 mAh battery එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ battery management එකක් තියෙනවා. සාමාන්‍යව smartphone එකක් වගේ tab එක පාවිච්චි කරන්නේ නැහැ. ඒක YouTube එකක වීඩියෝ බලන්න, ඒක වගේ movie එකක් බලන්න වගේ පාවිච්චි කරන්නේ. මේ වෙනකොටත් මේකේ 144ක් charge එක තියෙනවා. ඉතින් මේ 144 charge එක තිබිලත් දවස් දෙකක් මෙන්න මේ tab එක පාවිච්චි කරන්න පුළුවන් කියලා කියනවා. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ battery management එකක් තියාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් කිසි ප්‍රශ්නයක් නැතුව එක charge එකෙන් දවස් 4ක් හෝ 5ක් පාවිච්චි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් 144ක් තිබිලා දවස් 2ක් පාවිච්චි කරනවා කියන්නේ අනිවාර්යෙන්ම වාට දවස් 4ක් වැඩිම මෙන්න මේ tab එක පාවිච්චි කරගන්න පුළුවන් කියලා. කොහොම නමුත් මේ tab එකේ 18 watt fast charging support කරනවා. ඉතින් 18 watt fast charge support කරනවා කියන්නේ වාට කිසි ප්‍රශ්නයක් නැතුව මේක ආසන්න වශයෙන් පැය 2ක් පැය 3ක් අතර කාලයක් ඇතුළත full charge කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ battery management එකකුත් මෙන්න මේ tab එකේ තියෙනවා කියලා මට ඇත්තටම කියන්න පුළුවන්. හොඳයි අවසානයේ අපි කතා කරමු මේ tab එකේ තියෙන OS එක වගේම මේකේ තියෙන performance මොන වගේද කියලා. මේකේ අපිට බලා ගන්න පුළුවන් Android 13 version එක tab වලට එන 13 version එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක මාරම විදිහට smooth විදිහට වැඩ කරනවා සහ මේකේ තියෙන performance ගොඩක් හොඳ මට්ටම වැඩ කරනවා. ඉතින් ඒ හින්දා මම හිතන්නේ ගොඩක් හොඳ software experience එකක් මෙන්න මේ tab එක through ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මම මේ tab එක මෙච්චර හොඳ RAM එකක් දීයි කියලා විශ්වාස කරේ නැහැ මේ price range එකේ through. කොහොම නමුත් මෙන්න මේ tab එකේ 8GB RAM එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ වෙනකොට මේ price range එකේ අපිට 8GB RAM එකක් තියෙන smartphones පවා බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. නමුත් මේ tab එකේ අපිට 8GB RAM එකක් මේ tab එකේ බලා ගන්න පුළුවන්. ඉතින් 8GB RAM එක අපිට extend කරගන්න පුළුවන් 16GB වෙනකන්. ඒ වගේම මේකේ storage එකක් ගොඩක් ලොකු මට්ටමේ storage එකක් තියෙනවා. 256GB internal storage එකක් ඉන්නේ මේ tab එකේ අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ හින්දා වාට කිසි ප්‍රශ්නයක් නැතුව movies ඒ වගේම videos storage කරලා තියාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් වාට ඕන වෙලාවක කැමති නම් මේකට movie එකක් දාලා බලන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මම හිතන්නේ මේ price range එකේ ගොඩක් හොඳ RAM එකකුත් internal storage එකකුත් මෙන්න මේ tab එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේකේ SD card එක පාවිච්චි කරලාට 2TB වෙනකම් මේකේ storage එක extend කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ performance ගැන කතා කරන්න ඕනේ. අනිවාර්යයෙන් මේක performance ගොඩක් හොඳට බලපාන්නත් ඕනේ tab එකකට. ඉතින් මේකේ අපිට බලා ගන්න පුළුවන් Unisoc Tiger T616 කියන chipset එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ chipset එක ගොඩක් හොඳයි. සාමාන්‍යයෙන් මේ price range ගන්න පුළුවන් ගොඩක් හොඳට perform කරන chipset එකක් විදිහට මෙන්න මේ Tiger T616 කියන chipset එක ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මෙන්න මේකේ performance ගොඩක් හොඳට කෙන්න හේතුව මේකේ Antutu benchmark result එක ගොඩක් හොඳ මට්ටම බලා ගන්න පුළුවන් වුණා. විශේෂයෙන් මේ tab එකේ PUBG වගේ play කරන්න බලාපොරොත්තුවක් තියෙනවා ඔයාලට මේකේ HD graphic එකේ high frame rate වලට ඒ වගේම balance mode එකේ ultra frame rate වලට උනත් මෙන්න මේ tab එකේ games ගන්න පුළුවන්. ඉතින් සමහර smartphone වල දැකලා ඇත්තේ රුපියල් 65000කට 70000කට තියෙන smartphone වල අපිට balance mode එකේ medium setting වලින් තමයි play කරන්න පුළුවන් වුණේ. නමුත් මේකේ
HD graphic එක high frame rate වලින් play කරගන්න පුළුවන්. ඒ වගේම balance එකේ ultra frame rate එකකින් උනත් මෙන්න මේ tab එකේ games play කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතන්නේ performance අතින් ගොඩක් ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය tab වලට ගොඩක් හොඳ මට්ටමේ average perform එකක් මෙන්න මේ tab එකේ මට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒ නිසා මෙන්න මේ වගේ price range එක ආසන්න වශයෙන් රුපියල් 50000කට 55000කට මිලදී ගන්න පුළුවන් ගොඩක් හොඳ tab එකක් විදිහට මෙන්න මේ Freon tab A5 එක හඳුනන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේක මගේ මිලදී ගන්න. මම පාලා numbers දාලා තියෙනම් මගේ. ඒ වගේම ඔයාලට පුළුවන් මේක brand newම AliExpress එකේ මිලදී ගන්න. මම AliExpress එකේ links පල්ලෙන් දාලා තියන්නම්. ඉතින් ඔයාලට මොකද දෙන්නේ මෙන්න මේ Freon tab A5 කියන tablet එක ගැන. ඉතින් ඔයාගේ අදහස අනිවාර්යෙන් පල්ලෙන් comment එකක් දාන්න. ඒ වගේම ඔයා තාමත් අපේ SL Section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙන් තියෙනවා subscribe button එක click කරලා ඊට හැබැයි තියෙන notification bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඒ වගේම follow කරන්න මම Instagram එකේ, Facebook එකේ, ඒ වගේම TikTok එකේ. ඉතින් මේ වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩක් ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකක් අපි ඉක්මනට හම්බෙමු.